අපි වැඩිමට සද්දා සීල හාමුදුරුවෝ කිව්ව විදිහට මිමු. අපි කලෝරේ විතරක් ළමයි හදමු. රුවන්වැලිසෑය වටේ යද්දිත් අත අතෑරලා යමු. දරුවන්ට හොරෙන් කිස්සයක් දෙමු. ඒකත් දන්නේ නැහැ. මොකද හාමුදුරුවෝ කියන දේ කිස් එකක් දෙන්නම වෙන්නේ නැහැ. මේක මට කිව්ව හින්දා හොඳයි. ලංකාවේ සාමාන්‍යයෙන් 60 පැන්න මේ යමාදයක්කට කාලේ මොනවා අහනවද මන් දන්නේ නැහැ. කොල්ලෝ ලැජ්ජාව දෙනවා කන පැලෙන්න දෙක. එනවා මෙතන ලව් කතා කරන්න ඵලයන්ට වලට්ට කවද 1000 page එකෙන් ඇවිල්ලා මාව ඉන්ටර්වයුව කරනවා. මේ මට ආදරයට ආව වෙන්න බෑ. මේ දවස්වල මිස්ටර් කොත්තුආවත් මම TikTok එකක් දානවා. නිර්වතත් ඇතුළෙම ඉන්න. හැමදාම පෝනෝ ෆිල්ම් එකක් බලන. බැලුවේ නැත්තම් නිින්දයන් නැති කෙනෙකුට හිතෙන්න පුළුවන්. වැලන්ටයින් එක ළඟ එනවාස. මේක මාකටිං වටක්ද මොකක්ද? පෙබරවාරි 14 වෙනිදපලක් තමයි. ඒක හැදුවේ මං. අර 174ක් විතර ඉවෙන්ට් කරන අය ඉවෙන්ට් එක පටන් ගන්න ඉස්සෙල්ලා අර ජාතියේ පියා සමරනවා වාගේ වැලන්ටයින් කුමාරයා සමරලා පහනක් තියලා වැඩේ පටන් ගනිලා. 1000 talks අපිව බලන ජීවිතය ගැන වෙනත් පැත්තකින් හිතන සෙට් එක බොහොම ආදරයෙන් ගෞරවයෙන් පිළිගන්න. ඊයේ පෙරේද මම දැක්කා මේ Facebook එකේ පෝස්ට් එකක් තියෙනවා ආදරවන්තයින්ගේ දිනයට ඔබේ පෙම්වතියට හොඳම දේ දෙන්න අපිව අමතන්න කියලා. එතකොට මම දැම්ම කමෙන්ට් එකක් ඒ හොඳම දේ දෙන්න හොඳම පෙම්වතියක් නැද්ද උඹලා ළඟ විකුණන්න කියලා. ආදර කියන්නේ පොඩි වෙනස් දෙයක්. විවිධ තැන් වලින් විවිධ විදිහට අපිට අහු වෙන දෙයක්. කාටවත් මේකට නිර්වචන දෙන්න බෑ. ඒ ආදරය ගැන කතා කරන්න ආදරවන්තයන්ගේ මාසේ සර්වකාලීන ආදරවන්තයෙක් හොයාගෙන අපි ආවා. උපුල් ශාන්ත සන්නස්ගල සර්. අයබෝන් සර්. අයබෝන්. දැන් තරුණයෝ සමහර වෙලට කියන්න පුළුවන් ජීවිතේ සඳහා සමය ගත කරන කෙනෙක් කියලා. හැබැයි තරුණ සමයටත් වඩා වැඩ ටිකක් කරන මිනිස්සෙක් සන්නස්ගල සර් කියලා කියන්නේ. වැලන්ටයින් එක ළඟ එනවා සර්. මේක මාකටිං වටක්ද මොකක්ද සර්ට දෙන විදියට? පළවෙනි එක තමයි 1000 talk කියන page එක. මේ page එක මම නිතරම මෙහෙම ට්‍රෝල් කරද්දී FB එකේ මට මේ page එක පේනවා. සා මේ page එකට මම හිතන්නේ ලොකු ප්‍රතිචාරයක් තියෙනවා. මම මේ page එක දාන්නවා. හැබැයි මම ඔයාව දන්නේ නැහැ. page එක දාන්නවා. ඔයාගේ නම කිව්වනම් මට පහසුයි. මම නිමේෂ්. නිමේෂ් චමත් සංකල්ප. හරි. නිමේෂ් එක එකක්. දෙක මට උත්තර දෙන්න ඕන දැන් ආදරවන්තයන්ගේ දවසේ මේ ආදරවන්තයෙක් හොයාගෙන ආවා කියලා කිව්වහම මේක මට කිව්ව හින්දා හොඳයි. ලංකාවේ සාමාන්‍යයෙන් 60 පැන්න ගමේ කුඹුරක ඉන්න නැත්තම් පන්සල් ගිහිල්ලා එන සිල් අරගෙන එන උපාසක මහත්තයෙක්ගෙන් බණ අහන කෙනෙක්ගෙන් විතරක් නෙවෙයි මේ සාමාන්‍යයෙන් නිකන් ජීවිතේ පොඩි වයසක් පැනනහම ආදරවන්තයෙක් වුවම නිකන් දත් එහෙම හැලුනහම ඇඟ රැලි වැටුනහම පොඩ්ඩක් මල පන්න ගන්නවා. ඒසවා බැනුම් ගන්න ඉඩ තියෙනවා. මේ යමාදයක්කට කාලේ මොනවා අහනවද මන් දන්නේ නැහැ. කොල්ලෝ ලැජ්ජාව දෙනවා කන පැලෙන්න දෙක. දෙනවා කන පැලෙන්න එනවා මෙතන ලව් කතා කරන්න ඵලයන්ට වලට්ට කවදතුව කියලා. මොකද ඕක තමයි ලංකාවේ මානවයාට මිනිස්සුන්ට උගල්ලා තියලා දේ. දැන් කියයි මේක බටහිර දේවල් කියන කියලා. ඔව්. මම දැකලා තියෙනවා 60 පැන්න මිනිස්සු ජෝඩුවත් එක්ක ඇවිල්ලා ලංකාවේ මුහුදු වෙරළේ අර චූටි ඇඳුමක් විතරක් දාගෙන මූදේ නාලා පොතක් කියව ඉන්නවා. මං උන්ට ආසයි. විශ්‍රාම ජීවිතය ගෙවන්නේ ලව් කර කර ලෝකේ වට යන්න. ගියාම කරන්නේ විතර පොතක් කියවන එක. ඉරව්වේ ඉන්න එක. මොකද හෙට උදේ රස්සාවට යන්න නැහැ. දරුවන්ගේ ප්‍රශ්න ඉවර කරගෙන විශ්‍රාම ගිහිල්ලා මේ ප්ලැනට් එකේ තැන් තැන් වල යන වයසක මිනිස්සු. මං උන්ට හෙන ආසයි. දැන් මම මේ කියන්නේ කුඹුරේ ඉන්න 100ට අනේ අර හන්දිපත් අමාරුව හැදිලා තැන් තැන් දෙගෙන මොන සංසාරේ ඕනම සංසාරේ වන්දන්න. එලොවට යමක් කරගන්න ඕන කියලා පොඩි ඉන්න එකට මට 60 පැනලා ආදරවන්තයා කියන එකට thank you. දෙක ඔය වෙළඳපොලේ බිස්නස් වැඩක්ද කියන එක. මේ වෙද්දී නිමේෂ් තව දවස් කීපයයි තියෙන්නේ වැලන්ටයින් ඩේ එකට. ලංකාවේ වෙළඳපොල ඇතුලේ බිලියන් ගණනක මුදලක් මේ වෙද්දී හොමාරු වෙනවා. හරිද? එතකොට බිලියන් ගණනක මුදලක් හොමාරු වෙන්න වෙළඳපොලක් හැදිලා තියෙනවා. දැන් බලමු මේ වාගේ වෙළඳපොළ වල තව කවක් දෙන්නේ කියලා. අලුත් අවුරුද්දට එනවනේ දෙන්නේ වෙළඳපොළක් නිකන් පමුණු වෙරිදි දානවනේ මාර්තු 15 විතර වෙද්දි. ඔව්. ඒ මාකට් එකට වැඩ කරන්නේ. ඊට පස්සේ බ්ලැක් ෆ්‍රයිඩේ. ඒ මාකට් එකක් හදලා තියෙනවා. වෙසක් එකටත් මේ මාකට් එක තියෙනවා. ලංකාවේ වෙසක් කූඩු සහ බෞද්ධ කොඩි මදි නම් දැන් චීනා වෙළඳපොළ අල්ලලා තියෙන්නේ. චීනෙන් ගේන්නේ. ඌ අල්ලලා තිනවටම. චීනෙන් ඒතර මාකට් එකක් තියෙනවා. නත්තලට ඉස්සර සයිප්‍රස් ගස් දැන් ප්ලාස්ටික් සයිප්‍රස් ඇවිල්ලා තියෙනවා. එතකොට නත්තල වෙළඳපොළක්. මව්වරුන්ගේ දිනය කිරිපිටි විකුණන්නේ උන්ට අම්මලාට කාඩ් යවන්න වෙළඳපොළක්.
වෙළඳපළක් නේ. වෙසක් එක වෙළඳපළක්. මැයි දිනේ වෙළඳපළක්. මැයි දිනෙන් තමයි ප්‍රසන්ට් කරලා පෙන්වන්නේ අපිට මෙච්චර බලයක් තියෙනවා කියලා. ඒක වෙළඳපළක්. හරි. එතකොට දෙසැම්බර් 31 වෙළඳපළක්. පෙබරවාරි 14 වෙළඳපළක් තමයි ඒක හැදුවේ මං. හරිද? ඒක හැදුවේ මං. ඒක හැදුවේ මං 1999. ඒක අලුත් අදහසක්. ඒවට අපි කියනවා වොන්ටපොනා කියලා. ව්‍යවසායකයා. ඒ නිසා වැලන්ටයින් ඩේ එකේ ලාංකීය ව්‍යවසායකයා මම අර 174ක් විතර ඉවෙන්ට් කරන අය ඉවෙන්ට් එක පටන් ගන්න ඉස්සෙල්ලා අර ජාතියේ පියා සමරනවා වාගේ වැලන්ටයින් කුමාරයා සමරලා පහනක් තියලා වැඩේ පටන් ගනිලා සහ දෙයනේ කියලා. ඔව් මේ මන්නේ මේකත් මම මෙතනම කීලි ඉවර කරන්න මේ නිර්වාණ කොන්සර්ට් එක කොළඹ කරන්න නිසා මේ වෙද්දි කොළඹ තිබිච්ච කොන්සර්ට් කීපයක් අකුලගෙන තියෙනවා. ඉතාම කනගාටුයි. මං 99 මේක කරේ තනියම. සියලු මාධ්‍ය ගහද්දි කරේ. මං ඒකට ෆේස් කරා. කොළඹ ප්‍රසංගයක් බලන්න ඉන්නේ 5000ක් නෙවෙයි. කොළඹ සමහර ලක්ෂයක් විතර ඉන්නවා. ඒසෝගොල්ලෝ කැම්පේන් කරගෙන ওই කොන්සර්ට් එක කරන්න කොන්සර්ට් දෙකක් විතර මට අද වෙද්දි කැන්සල් කරලා. ඒ ආටිස්ට්ලා කතා කරා කොන්සර්ට් එක කැන්සල් කියලා ඉවරලා. ඒ සමහර ආටිස්ට්ලා කොන්සර්ට් එක කැන්සල් හින්දා නිර්වාණිකේ සිං කරන්න එනවා. ඒතර මං කිව්වා දැන් ආපහු ප්ලේලිස්ට් එකට දැම්මම කේසයක් වෙනවා ඒ ගෞරවයට. අපි කියමු ගෙස්ට් ආටිස්ට්ලාත් තව එනවා කියලා. කියලා ඒගොල්ලන්ට වෙන බ්‍රෑන්ඩ් එකක් මං හැදුවා. ඔය මං ඔක්කොටම කිව්ව වෙළඳපළක් නේ. ඒතකොට මගේ වෙළඳපළ ආකර්ෂණය ගැන තමයි අර තියෙන්නේ නේ. තරංකාරයෝ වැඩි අකුලගෙන මං කියන අකුල ගන්න එපා කියලා. ෆයිට් කරවලා මං වගේ. ඊට පස්සේ ඒ ආටිස්ට්ලාත් ආවා මං ඒගොල්ලෝ මෙහෙම දාලා ඒක බිලියන ගානක වෙළඳපළක්. ඒතර වැලන්ටයින් ඩේ එක ලංකාවේ විශාල වෙළඳපළක්. ඒක ව්‍යාපාරික වැඩක් වෙලා තියෙනවා. ඉතින් ඒක ඇත්ත. ඒක කොලේ වහලා මේ ඒක නෑ බිස්නස් නෙවෙයි ලව් කියන්නේ නිකන් පිනර් දෙන එකක්. අනුමෝදනා කරන්න සල්ලි ගන්න නැහැ කියන එකක් නෑ. දැන් ඔය ස්ටේජ් දෙක ටිකට් විකෙන් ඉවරයි. ඒ කියන්නේ ප්‍රේමී අනුමෝදනා කරන්නත් මිලක් ගෙවලා එන්න වෙනවා. නිර්වාණ කොන්සර්ට් එකේ ආදරේ අනුමෝදනා කරන්නම් කියලා තනක් තියෙනවා. ආදරේ කොහොමද දෙයනේ අනුමෝදන් කරන්න කියලා අපේ රටේ මේ බලන් ඉන්න සෙට් එක ඇහුවොත් මොකද කියන්නේ? නිමේෂ්ගේ ගම කොහෙද නිමේෂ්? මං අම්බලන්ගොඩ. ගාලට විහාර. රූකඩ තියෙන්නේ. හරි. නිමේෂ් අපි ඔයා පොඩි කාලේ ගිය අම්බලන්ගොඩ පන්සල මොකද්ද? පල්දියට ගියාද පන්සලට ගියාද? පන්සලට පන්සල. ගමේ පන්සලට ගියා. ඔය වචනේ අහලා තියෙනව නේද නිකන් පින් අනුමෝදනා කරනවා කියලා. ඒක අහලා තියෙන තැන්කීපයක් අපි දෙන්නම කතා කරමු. හත් දවසේ දානෙට පින් අනුමෝදනා කරනවා. බණක් කියලා, පිරිත් කියලා. ඊට පස්සේ සමහරලාට කියනව නේද වැඩි හිටියෝ නිකන් අනේ උඹ මේක දීපු බෙලෙන් උඹට මේකට පින් අනුමෝදනා වේවා. ඒක තමයි කෙටියෙන් කියන්නේ පින් සිද්ධ වෙනවා. මං හිතන විදිහට. ඔයාට වෙන අදහසක් තියෙනවද නිකන් මං හිතන්නේ පින් අනුමෝදනා කරනවා කියලා කියන්නේ ඕක. පොඩි කාලේ ඉඳන් මේ දක්වාම තිබුණ හැමතැනම පිනත් අනිත් පැත්තේ තිබ්බා. අනුමෝදන් කියන තැන පින තිබ්බා. දැන් අනුමෝදනම් කරනවා කියන්නේ Taman ළඟ තියෙන එකක් කාට හරි දෙන එකක්. දුන්නම තමයි අනුමෝදනා කරන්නේ. හරි. මං ආසයි මේක ෂෙයා කරගෙන ඉල්ලක් කියලා කියන්නේ. ඒ කියන්නේ දැන් උදාහරණයක් වොත් දැන් 1000 page එකෙන් ඇවිල්ලා මාව ඉන්ටර්විව් කරනවා. මේ මට ආදරයට ආව වෙන්න බෑ. මේක මාකට් එකක්. මම දඩබඩ ගාලා කවදාවත් ඉන්ටර්විව්ස් දෙන්නේ නැහැ මේ දවස්වල ඕන channel එකකට. නේ? මේ දවස්වල මිස්ටර් කොත්තුආවත් මම TikTok එකක් දානවා. හරි. දැන් මහිම එකක්. දැන් මේ කොහොමද අම්මට උදේයස්සිට මිස්ටර් කොත්තුට කැම්පේන් එකක් හම්බුණා කියලා. දැන් මං අහන්නේ මේවට මං කියන්නේ වින් වින් වැඩ කියලා. ඒ කියන්නේ අර උඹ කන්දක් නම් මම යට යන්නම් වාගේ නිකන් පසුගාමී අදහසක් මගේ නෑ. නේ? එහෙම ඉස්සර අපිට කියන්නේ සබඳ අපි කඳු නොවෙමු. උඹ උසපලයන් කඳු නෙවෙයි මම මෙහෙම ඉන්නම් කියලා. එහෙම ඉඳලා තනිතලා වෙලා නාය ගිහිල්ලත් ඉවරයි දැන්. මගේ යෝජනාව කඳු වෙමු. නිසා අවුරුදු 62 දී මං කියන්නේ මං උඹලගේ පේජ් එකත් එක්ක මං ෆයිට් කරනවා. උඹලා මට විකිනෙනවා. මං උඹලට විකිනෙනවා. මේ දෙක වෙන්නේ. ඒකට කියනවා ෂෙයා කරගන්නවා. ඕගොල්ලෝ ඇවිල්ලා මේ මට දැන් යූස් වෙනවා. මං ඕගලන්ට යූස් වෙනවා. තහනම් වචනේ ආදරයේදී මිස්යූස් කරන්න එපා. යූස් නෙවෙයි වැඩ කරන්න බෑ. අපි එකිනෙකාට යූස් වෙනවා තමයි. හැබැයි ප්‍රේමයේදී තහනම් වචනයක් වෙනවා මිස්යූස් කරන්න එපා. ඒක කැත වැඩක්. ඕක තමයි කතන්දරේ. මිස්යූස් කරන්න එපා. හැබැයි එකිනෙකාට යූස් වෙන්න එහෙම වෙන්නේ නැතුව මේ වෙළඳපළ ASCII මේ ගණදෙනු ASCII මේ ඩිජිටල් ලෝකයේ ඇතුලේ කාටවත් වැඩ කරන්න බෑ. කාටවත් කවුරුවත් යූස් වෙන්නේ නැහැ කියලා ඊගෝ එකක් හදාගෙන මම එහෙම පවතින්න බෑ. ඒ නිසා මම මේ වෙලාවේදී මගේ නිර්වාණ ප්‍රසංගය වෙනුවෙන් ඒ බ්‍රෑන්ඩ් එක හදා ගැනීම වෙනුවෙන් මම මහන්සි වෙනවා. ඒ මහන්සියට තමයි මේ එකිනෙකට යූස් වෙන්නේ. සමහර ලාවට ඉතින් පෙබරවාරි 15 වෙනි පස්සේ ආය
මොකක් හරි ප්‍රෝග්‍රෑම් එකකට කතා කරොත් එහෙම මම බිසි වෙනවා. ඒ දැන් කොච්චර බිසි වුණත් මේ දවස්වල මේක කරනවා. කොච්චර බිසි වුණත් කරනවනේ. දැන් මේකෙන් පස්සේ මීටින්වත් තියෙනවනේ නේද? මිටින් කීපයක් වෙනවා දැන්. එතකොට ඒක තමයි ස්වභාවය. ඒ නිසා මිනිස් ස්වභාවය ඒක තමයි. එනස හાર્ට් එකටත් මාකට් එකක් තියෙනවා. හැබැයි ඒ මාකට් එක හරියට අඳුන ගන්න ඕනේ. අනුමෝදනා කරනවා කියන්නේ. ඒ ඔක්කොම කරන්නේ අර ප්‍රේමී ප්‍රොඩක්ට් එක අනුමෝදනා කරා. මේක ඉවර වෙන එකක් නෑ සමහර ලාවට. මම නිර්වාණකෙන් තව දේවල් හැදුවොත් එහෙම ඒ සේරම අනුමෝදනා කරන්න තමයි කරන්නේ. ඒගොල්ලොත් මට අනුමෝදනා කරනවා. ප්‍රේක්ෂකාගාරයත් මට මොන හරි අනුමෝදනා කරනවා. thank you. අනුමෝදනා කියලා තමයි. එතකොට සර් නිර්වාණය කියන්නේ දෙයක් අවසන් වෙන තැනක් මේකේ අවසන් වීමක් නැහැ නෑ ඒක භාෂා ප්‍රශ්නයක් නෙමෙයි. ඒ කියන්නේ අපිට භාෂාව හුරු කරලා තියෙන්නේ අපිට ඕන විදිහට. වචන දෙකක් ඕනනම් තේරුම් කරමු. දැන් සජ්ජායනාව කියන වචනේ හුරු කරලා තන ආගම වචනයක් කියනවා. පිරිත් තමයි සජ්ජායනා කරන්නේ. සජ්ජායනාව යහපත් ගායනාවක්. මං අහන්නේ ලව් කරන කොටත් සජ්ජායනා තියෙනවා. නන්දාමාලිනී සුනිල් ආරත්න පවන සජ්ජායනාව කියලා කරේ. සත්ගායනාව යහපත් ගායන. කියන්නේ ආගමික වචන ගේන්න අයිතිය තියෙනවා කියන එක මං ඒක තමයි සුල්ලාරත්න කෝට් කරේ. උදේට මගෙන් ඇහුවොත් මං කියන්නේ සුල්ලාරත්න හොඳයි මට හොඳ නැද්ද කියලා. ඒ ආගම විසින් අත්පත් කරගන්නවා. ඔය ලව් කියන වචනේත් එහෙමයි. ඒක සමහර ලිංගිකත්වය කියන කාරණාව ඇතුළෙම ඉන්න. නිර්වතත් ඇතුළෙම ඉන්න. හැමදාම පෝනෝ ෆිල්ම් එකක් බලන. බැලුවේ නැත්තම් නිින්දයන් නැති කෙනෙකුට හිතෙන්න පුළුවන් ඒක ආදරේ කියලා. මම මැරෙන්නේ උගේ ඇබ්බැහිකම් සහ පුරුද්දට එයාට ආදරේ වෙන්නේ එහෙම. තව කාට හරි හිතෙන්න පුළුවන් විශ්වවිද්‍යාලේ ඉන්න නිකන් කාන්තාවකට තරුණයෙකුට අපි ලව් කරනකොට කවදාවත් අතින්වත් අල්ලන්න හොඳ නැහැ. අපි වැඩිමට සද්දා සීල හාමුදුරුවෝ කිව්ව විදිහට මිමු. අපි කලවරේ විතරක් ළමයි හදමු. මේ ශරීර අංග එළිය බලන්න හොඳ නැහැ. ඒ නිසා අපි රුවන්වැලිසෑය වටේ යද්දි අතෑරලා යමු කියලා ජෝඩු ඉන්නවා ලංකාවේ. ඒක බොරුවක් නෙවෙයි. එහෙම ඉන්නවා. දරුවන්ට ඔරෙන් කිස්සයක් දෙමු. ඒකත් දන්නේ නැහැ. මොකද හාමුදුරුවෝ කියන දේ කිස් එකක් දෙන්නම වෙන්නේ නැහැ. හරිද? එතකොට ඒ තමයි වැලිමට සද්දා සීල හාමුදුරන්ට ආදරේ පේන විදිහ. මම මැරෙන්නේ ඈ. රූෆින් බලන එක දුර පේනවා සයිකල් එක දුර පේනවා. ඒ වගේම ජීවිතේ අපි හිතමු ලව් එකක් කෙලවෙලා බ්‍රේක් වෙලා ડિප්‍රෙස් වෙලා බ්ලැක් හෝල් එකකට ගිහිල්ලා කඳුළු හලාගෙන කළු වෙලා ඇහැට මේ ආවිලා Facebook එකේ එක හොයන්න පුළුවන් රෑ 12ට විතර ගියාම ඔන්ලයින් ඉන්නේ ඔක්කොම මන් දන්නවා ඔබ ටොපි වල පාඩ රින කටි තමයි ඉන්න වෙයි කියලා. හරිද? උන් දාන කවි බැලුවාම උන්ගේ කේන්දරේ කියව ගන්න පුළුවන් මට. උන්ට ආදරේ පේන්නේ වෙන විදිහකට. මම මැරෙන්නේ. ඒ නිසා මේ ලව් හාමුදුරුවන්ට පේන්නේ එක විදිහකට, පල්ලියට පේන්නේ එක විදිහකට, පූජකයට පේන්නේ එක විදිහකට. අර එක එකට එකතර පේන්නේ. ඒ වගේ වයසත් එක්කත් පේන්නේ එක එක විදිහට. ඒ නිසා ලව් කියන්නේ මොකක්ද ඇහුවොත් මං කියන්නේ තොට පේන විදිහ තමයි. ඔබට පේන විදිහ තමයි. හැබැයි මට පෙනිච්ච විදි ගොඩක් තියෙනවා මෙහෙම ජීවිතේනේ. ඇවිල්ලා. දැන් මට උත්තර දෙන්න වෙන්නේ මට 60 පෙන්නට පස්සේ ලව් ගැන හිතන විදිහ මිසක් 16 දී හිතපු විදිහ නෙවෙයි. 16 දී ලව් ගැන මම හිතේ වෙන විදිහකට. ලව් කියලා කියද්දිම අවුරුදු 16 දී පුරුෂයෙක්ගේ ටින්ගාන ඉඳ තියෙනවා. හරිනේ. ඒ වයසේ හැටි. ලව් කියන අකුරු හතර දැක්කහම අයි බං ඔය එහෙම ඇවිදිද්දි අම්බලන්ගොඩ කියමුකෝ දැන් ඔයා මේ පාන්දුරේ පහු කරගෙන යනකොට රූම්ස් කියලා ගහලා තියෙනවනේ. රූම්ස් අකුරු 5යි 4යි රූම්ස්. මේ බස් එකේ යද්දි රූම්ස් කියලා දකිනකොට ටින් ගන්නවා පුරුෂලිංගී. ඔයා කියන හේතුව මොකක්ද? අපි ඔළුවේ හදා ගන්නවා අකුරු හතර නෙවෙයි. රූම්ස් කියන තැන ඊතලයක් තියෙනවා මේකෙන් තමයි යන්නේ. ගියාම මේකක් තියෙනවා කාමරයක් තියෙනවා. ඒකේ ජෝඩු ගෙනියලවල මෙහෙම වෙනවා මාත් කවදාරි කෙල්ල එක එකට ගෙනිච්චොත් එහෙම මටත් එයා ඉන්න පුළුවන් කියලා රූම්ස් කියන්නේ ටින් ගන්නවා. ලව් කියද්දිත් එහෙමයි. හැබැයි අවබෝධය ආවට පස්සේ තොපි ටීන් නෙවෙයි ගන්ටාර ගැහුවත් ඉවසගෙන ඉන්න පුළුවන්. ඒ ලව් ගැන පරිණත වුණාම හිතන විදිහ. හරි. හැබැයි මම අර ටීන් ගානේ උන් එක තරහ වෙලා හරියන්නේ නැහනේ. මොකද 15 දාසියේදී මගේ ටීන් ගාලා තියෙනවනේ. ඒ නිසා මේ ලව් කාටවත් මෙන්න මෙහෙම එකක් කියලා පෙන්වන්න බෑ. ඒක හතරැස්ද රවුන්ද නෙවෙයි නිමේෂ්. ලව් කියන්නේ තත්වයක්. එක්තරා කාලයක එක්තරා වයසක තිස්තර තත්වයක් ඒක. ඒ තත්වයට අපි කියනවා ලව් කියලා. සමහරට ලව් කියලා කොට ඒ තත්වයේ ලව් නෙවෙයි වෙන මොකද්ද මගුලක්. පීහෙන් එල්ල කෙල්ල මරනවා. ඌ ලීමල් ලියනවා මං ඔබට ලව් කියලා. ලව් ඒ ඌට ලව් පේන හැටි මං පීහෙන් එන 32 තැනකට මරලා ගහලා මරලා උලිනවා මං ඔයාට හරි ආදරේ කියලා. ඌ මැරෙනවා. ඒ ඌට ලව් දැක්ක විදිහ. අපිට ඒක නෑ කියන්න බෑනේ. ඒක තත්වයක් නේ. ඒ වගේ මං හිතන්නේ ආදරේ කියන්නේ තත්වයක් කියලා. මිනිස්සු හැමතැනම ලෝකෙ පුරාම ආදරේ හොය යනවා.
හැබැයි ඕෂෝ කියන්නේ ඔබ ආදරවන්තය වෙන්න. ඔබ ආදරවන්තය වුණාම ආදරෙන් බෝ හොයාගෙන එනවා කියලා. අපේ රටේ මිනිස්සුන්ට මේ ආදරේ සාක්ෂරතාවයක් තියෙන්න ඕන කියලා මම විශ්වාස කරනවා. නිර්වාණ ප්‍රසංගය ඇතුලේ ආදරවන්තයන්ගේ දවසේ 6:30ට සුගතදාස ඉන්ඩෝර් ස්ටේඩියම් එකේදී ලස්සන වැඩක් රහ වැඩක් වෙනවා. ලංකාව මේ වෙනකොට මේක දන්නවා. නිර්වාණ කොන්සර්ට් එක ඇතුලේ අපේ රටේ ආදරවන්තයන්ට පුංචි හරි දෙයක් කාන්දු කරන බලාපොරොත්තුවක් ඇතිසගේ මුන්ගේ රහ ඒ මැජික් එක වන්න කියයි ඉන්න. ඒ වෙලේ හැදෙන විදිහ විතරක් කියන්නම්. ඒ වේදිකාව 360 වේදිකාවක්. 360 බලන්න පුළුවන්. එකක්. දෙකක් දැන්ට දන්න හින්දා මම කියන්නම් ඔය පහුගිය කාලේ අපේ රට බොරපාට වුණා. අපේ රට හේදිලා මූදට ගියා. ඒ සමන් කැමති උන්නේ නැහැ ජනවාරි හේදිච්ච රටට පෙබරවාරි 14 රතු පාට ගේන්න. අර මඩ උඩ රෙඩ් කලයකට. මම ඒ නිසා බ්ලූ කලර් එකක් ගෙල්ලා තියෙනවා. නිර්වාණ කලර් එක. ඒක මම පොළවට වඩා මම ඒක අහසත් එක්ක ගන්නු කරන්නේ. තරු ඉරහඳ මීදුමත් එක්ක. ඒක තමයි මගේ මූඩ් එක. එකක්. දෙවෙනි එක තමයි හැමදාම අපි ආරාධනා කරලා තියෙන්නේ නිමේෂ් මහ පොළවට බහින්න කියලා. මහ පොළවේ පය ගහලා හිටපන්කෝ. එහෙම කියන්නේ. ඔව්. නේ? අර කිට විසේ පොළවේ පය ගහලා ඉන්න බෑ. පොළවේ පය ගහන්න කියලා අපිට කිව්වා. මගේ නිර්වාහ යෝජනාව අහසට ඉන්න කියලා. අහසේ. අනුමೋದනා කරන්න අහසට ඉන්න. ඒකත් වේලාසනින් ඉන්න. මොකද මං විශ්වාස කරනවා පුනරුත්පත්තියේදී ප්‍රේමයට විතරක් පුනරුත්පත්තියක් තියෙනවා. මං ආස කරනවා මැරිච්ච කාලෙක තරුවක් වෙලා උපදින්න. ඒතර අහසට එන්න වෙනවා. ඒ නිසා කොන්සෙප්ට් එකේ කන්ටෙන්ට් එක වෙනස්. හරි එකයි. දෙක මේකට නිවේදකයෝ නෑ. මොකද මේක නිවේදකයන්ගේ ෂෝ එකක් නෙවෙයි මගේ ෂෝ එකක්. ඒතර මේකේ පූරකයා මම. හැබැයි මම මේකේ රඟපාන්නේ නෑ. මේකේ ගායනා කරන සීලම සින්දු ටික ලිව්වේ මම. ඒතර මේක මගේනේ. මගේ කොන්සෙප්ට් එකක්. නිර්වාණ තමයි ඒතර බ්‍රෑන්ඩ් එක. ඒ බ්‍රෑන්ඩ් එක යට තමයි සීලු ගායිකාවෝ ඉන්නේ. ඒ බ්‍රෑන්ඩ් එක යට තමයි සංගීතය තියෙන්නේ. ඒ බ්‍රෑන්ඩ් එකට තමයි කලර් පැලට් එක හැදෙන්නේ. හරිද? නිර්වාණ. ඊළඟ එක තමයි මම සාමාන්‍යයෙන් එතනින් එහාට එක එක වැඩ කරනවා. දැන් ආදරණ නිවස්සානේ පොතක් දැම්මා, සින්දු 32ක් ලිව්වා, ෆිල්ම් එකක් කරා. අවුරුදු 27 එක පවතිනවනේ මෙහෙම. ඒතර වැලන්ටයින් දවසේ මං ආස නැහැ රැයට වරෙන් මං බඩගිනි නම් අපිත් එක්ක කොත්තුවක් කම්තුවක් පස්සේ උදේට බෙට්ට දැම්මහම වැලන්ටයින් ඉවර වෙනවා. මොනවද ඉතුරු කරගන්නේ අපි? හැබැයි මං හැමදාම වැලන්ටයින් ඩේ එකට මොනවා හරි කරොත් එහෙම දශක දෙක තුනක්වත් පවතින දේවල් ඉතුරු කරලා තියෙනවා. 99 කරපුවා තාම ඉතිරියි. ඒ නිසා ඒ මැජික් එක නොකිය ඉන්නවා. එතන මැජික් එකක් තියෙනවා. ඒ මැජික් එක තමයි අර ඉතුරු කරා වාගේ මොනවා හරි ප්‍රොඩක්ට් එකක් ප්‍රේමයේ සම්බන්ධයෙන් මම එදාට එඩි දක්වයි ඒක මම ඉතුරු කරා. දැන් ඔය සර් අපි දකිනවනේ කොන්සර්ට් වල එහෙම සර්ට ආදරය කරන මිනිස්සු ලක්ෂ ගාණක් ඉන්නවනේ ලෝකේ පුරාම ඉන්නවා. සර් ඉගෙන ගත්ත ළමයි වෙන්න පුළුවන්. සර්ගේ නිර්මාණත් එක්ක ඉන්න මිනිස්සු කවුරු හරි කෙනෙක් ස්ටේජ් එකට ඇවිල්ලා මල් එහෙම දෙනවා සර්. අපි දකින කොන්සර්ට් වල සර්ට මොන හරි තෑග්ගක් දෙනවා නම් ඒක නම් ටිකක් එතිකලි කැතයි. මොකක් කර දෙනවා නම් මොකක්ද දෙන්න ඕන තෑග්ග? ඒක එතිකලි කැතයි. මම ඒකට හේතුව කියන්නම්. ඉස්සර මම ටියුෂන් එකට කාලේ කිරිබත්ගොඩ මයික්‍රෝ කියන ආයතනයේ ගුරුවරයාගෙන මොකියා ඉන්නම් පව්වා තාම ජීවිතුන් අතර ඉන්න හින්දා. අර පන්ති ඉවර කරන දවසට කලින් සතියේ දවසක් කරනවා කරේ තියෙන චේන් එක අරගෙන මෙහෙම හොල්ල ළමයින්ට කියනවලු මේ ගිය අවුරුද්දේ ළමයි මට දුන්න තෑග්ග. එච්චරයි. අනිතිකලි වැඩක්. අර උත්සවයට කලින් සතියේ මේ කියන්නේ මේ ගිය අවුරුද්දේ කියලා නොකිය කියනවා මේ මට මීට වැඩිය හොඳ එකක් දියන් එකක්. කැතයි. තව එකක් කියන්න. මෙල්බර්න් නගරේ ලංකාවේ ගායක ගායිකාව කියලා පවත්වපු ප්‍රසංගයකදී ඇත්තටම ගායකයෙක්ගේ බර්ත්ඩේ එකක් තිබුණා. මේ සංවිධායක මණ්ඩලයේ කියලා තිබුණා බර්ත්ඩේ එකකුත් තියෙනවා කියලා. කාටද කියලා දුන්නේ මෙල්බර්න් ඉන්න අයට. අනේ අද මෙයාගේ බර්ත්ඩේ එකම සර්ප්‍රයිස් එකයි කේක් එකක් කපලා හැපි බර්ත්ඩේ කිව්වහම අර මෙල්බර්න් නගරේ ඉන්න අය මෙයාට හෑන්ඩ් ෆෝන් එකක්, ඩිජිටල් කැමරාවක්, චෙක් එකක්, ඩොලර් 1000ක් මෙහෙම රෝසමල් දාලා මේ ගායකයා පිළිගුවා. ඊළඟ ෂෝ එක සිඩ්නි. ගායිකාවක් කැම්පේන් එකක් කරා. එයාගේ බර්ත්ඩේ එක තියෙනවා ඊළඟ සතියේ හරියට සිඩ්නි ෂෝ එක දවසේ. එක බර්ත්ඩේ එකක් ඇත්ත අනිත් එක බොරු. කැම්පේන්. දැන් වල මේක බැලුවොත් සිඩ්නි වල අය කියයි "ඔව් බම් මෙහෙම එකක් වුණානේ" කියලා කමෙන්ටුවක් දාන්න උනේ කාටද කියලා. බලලා කමෙන්ටුවක් දාන්න පුළුවන්. ඒ වගේ ටැග්ගක තියෙන්නේ මිලක් නෙවෙයි වටිනාකමක්. ඒ නිසා කවුරු හරි දැන් මට ඉස්සරහින් පන්ති වල තෑගි දීලා තියෙනවා. කැලණි පන්සල ගාවින් මැටි පූසෙක් ගෙනත් දෙනවා. අර ඔළුවේ හිලකුත් තියෙන කැටයක් වගේ තියෙනවා. හැබැයි ඒක වටිනාකම නෙවෙයි ආ ඒක චූටි තෑග්ගක් දෙන්නේ.
ඒ කියන්නේ ඇත්තටම එහෙම එකක් කියන්න මම එච්චර ආස නැහැ. මොකද පොඩි බලපෑමක් කරනවා ප්‍රේක්ෂකාගාරයට. නේ. ඒක අන්විතිකල් වැඩක් කියලා මට හිතෙනවා. ආචාර ධර්මශීලී නෑ. ඒ නිසා තමයි ලංකාවේ සමහර වෙලාවට ආරක්ෂාව ඕනේ නෑ, කවුරුත් උට කන්ට ගහන්නේ නෑ. බොඩිගාඩ්ලත් එක්ක යන්නේ. ටියුෂන් ගුරුත් යනවා. දැන් අපි වාහන එලවගෙන ගියේ. තාම පාර්ට බහැලා යනවා. ඉතින් මම කියන්නේ මොකද්ද? අර මම මෙහෙම එක්කෙනෙක් කියලා පෙන්නන්න. ඒ වැඩේ මම කරන්නේ නැහැ. මම මොකක් හරි වාහනයක් දාගෙන එදාට එනවා. ප්‍රසංගය කරනවා. ප්‍රසංගය කරලා ආපහු මම තැප්‍රබේන් එකට එනවා. ඊට පස්සේ හොයාගන්න පුළුවන් වෙන්නේ අපෝ. රසික තදබදේ සහ ආදරේ හරි අමාරු දෙයක් මිනිසුන්ට. ඒ නිසා මම දවසක් දෙකක් අඩු ගන්න අයිසොලේට් වෙයි. ඔව් නැත්තම් ටිකක් ඔළුවට අමාරුයි. මොකද ඒක සාමාන්‍ය ස්වභාවය. එහෙම වැඩක් කරාම සාමාන්‍ය ඕන කෙනෙක් මේ දවසක් දෙකක් තුනක් සතියක් හුදකලා ගුහාගත වීමක් කරයි. ආදරේ අනුමෝදන් කරන්න එදාට එන්න පෙබරවාරි මාසේ ආදරවන්තයන්ගේ දවසේ 6:30ට ටිකක් කලින් එන්න. ඒක තමයි අපේ ආරාධනාව. ඒකත් මම කියන්නම් අර ඔයාට හුරු ඇති නිමේෂ් කොහෙද ටියුෂන් ගියේ? මම අම්බලන්ගොඩ ගාල්ලේ. දැන් ළමයි 500ක් ඉන්න පන්තියක් වුණත් පැය භාගකට දාන්න බෑ. කාට් කපා දාන්න ඕනේ. 5000ක් ඇතුල් කරන එක පහසු නෑ. ඒ නිසා කරුණා කරලා උදව් කරන්න. ඩිසිප්ලින් වැඩක්. ඒ ඩිසිප්ලින් එක අපි තියාගන්න ඕනේ. ඒ නිසා අපි උත්සාහ කරනවා දැනට 3 වෙද්දි ගේට්ටු අරින්න. එතකොට තෙරපුමක් නැතිව වාඩි වෙන්න පුළුවන් සහ පහසු විදිහට ඉන්න පුළුවන් කමක් තියෙන නිසා අපි 6:30ට හරියටම ෂෝ එක ස්ටාර්ට් කරන්න බලාගෙන ඉන්න නිසා 3ටවත් ගේට්ටු ඕපන් කරනවා. ඒ මතක් කිරීමත් අපි ඔබට කරනවා. එන්න ආදරේ අනුමෝදන් වෙලා යන්න ජීවිතේ වෙන පැත්තකින් දකින්න පුළුවන් ඒ සනස්ගල සර්ගේ ගීත නිර්මාණ වෙන්න පුළුවන් මොනියම කරපු නැති දෙයක් නෑනේ සර්. එතකොට ඒ නිර්මාණ හරහා ආදරය කරපු මිනිස්සුන්ට වගේම මොකද්ද මේක ඇතුළේ වෙන්නේ කියලා බලන්න කැමතියි. ඔබටත් අපි ආරාධනා කරනවා. සර් ජෙන් සී කට්ටියට ගොඩක් තැන්වල මිනිස්සු බයිනවා, චෝදනා කරනවා. ජෙන් සී උන්ටත් මේක විවෘතයි නේ. ඕනම ශානරයක මම අද මගේ FB එක බලන්න FB එකෙත් මම දැම්මා මේ ජෙන් සී දුවෙක් එක්ක අම්මා කෙනෙක් දාලා තිබුණා අපි දෙන්නම එනවා කියලා. ඒ අම්මා එක් ජෙනරේෂන් එකේ. තාත්තා මිලේනියල් මම දන්නවා. මම දන්න ෆැමිලි එක. ඒ තුන් දෙනාම එනවා. මට ජෙන් සී එක ස්මාර්ට්. ජෙන් සී එක කියන්නේ ගොඩක් වෙලාට සින්දු බලන අයට වඩා සින්දු අහන අය. දැන් අපේ ජෙනරේෂන් එක තෙල් නාට්‍ය කතන්දර බලපු අය. ඒ කතන්දරේ හොඳයි බලමුද? මොකද රේඩියෝ එකේ කතන්දර අහලා පුරුද්දක් තිබුණේ. ජෙන් සී එක කියලා කියන්නේ ෆිල්ම් බලන අය. කතන්දර අහන්නේ නෙවෙයි. ඒ නිසා මම ජෙන් සී එකට ටිකක් ළඟයි. මොකද මම තමයි ලංකාවේ පළවෙනි ජෙන් සී ගැන පොත ඔය තියෙන No Stopping or Turning Back. ඔය ජෙන් සී එකේ මගේ ලව් එක. ඒ නිසා ජෙන් සී එකමත් ළඟයි. ජෙන් සී එක හැබැයි ෆිසිකලි ටිකට් ගන්න නැහැ. චෙක් කරාම උන් අරන් තියෙන ඔන්ලයින්. මොකද මගේ ජෙනරේෂන් එක ටිකට් එකක් චෙක් කරගෙන මෙහෙම ඔන්ලයින් ගිහලා ගන්න දන්නේ නැහැ. නේ? ඈත ඉඳන් ටැප්‍රොමේට් එකට ඇවිල්ලා අස්සනකුත් දාගෙන පොඩි කයියකුත් ගහලා තමයි ටිකට් එක අරන් යන්නේ. ඒක වෙන එකක්. ඒක වෙන එකක්. දැන් ඒගොල්ලෝ සමහර අය හිතන් ඇති මේ ඒක මං කියන්නේ ටිකට් ඉවරයි. ඉවර වෙනවා. තව තියෙන්නේ අර VVIP ටිකට් එක ඉවරයි. VIP ටිකට් එක ඉවරයි. දැන් තියෙන්නේ අර 1 2 කියන ෆ්ලෝස් ටික විතරයි, ස්ටේජ් දෙක විතරයි දැන් තියෙන්නේ. එතකොට මේ එදාට ගේට්ටුව ගාවට ඇවිල්ලා අපේ ජෙනරේෂන් එකේ ටිකට් එක ගන්න අද්ද පුතේ කියලා අහන්න එපා කියලා යෝජනා කරනවා. ඔය කෙනෙකුට ටිකට් එකක් අරන් දෙන්න ඔන්ලයින් එකේ. ජෙන්සි එක ඔන්ලයින් එකේ සෑහෙන ටිකට් ප්‍රමාණයක් අරන් තිනවා මේ වෙද්දි. ඒගොල්ලෝ හුදකලා මිනිස්සු. ජෙන්සි එකට ලොකු ටීම්ස් නැහැ. ඒ අපි තමයි නිකන් අපි සෙට් එකම යන් කියලා කියන්නේ. හුදකලාවේ ගත්තයි දෙකක් ගත්තයි. මේ වෙද්දි ඒගොල්ලෝ අන්තික ඒගොල්ලෝ තෝරගන්න ස්ටේජ් එකක් තියෙනවා. ඒගොල්ලෝ මේ ලොකු මුදලක් දීලා VVIP ටිකට් එකක් ගන්නවා නෙවෙයි. උන්ටෝනි මියුසික් අහන්න. ලොකු ජෙනරේෂන් එකක් ඉන්නවා මෙතන. ජෙනරේෂන් මෙහෙම මේ ෂෝ එකේ මම හිතන්නේ ඒක මම ආසයි වීඩියෝ එකක් කවදා හරි කරන්න ෂෝ එකේ. කියන්නේ මේ ලේයර්ස් කොහමද කොන්සර්ට් එකක ඉන්නේ කියලා. ඇල්ෆයිමුත් ඉදි. ජෙන් සී විතරක් නෙවෙයි. එතන ඉඳන් බේබි බූමර්ස්ලා දක්වාම ජෙන් එකක් උතන ඉන්නවා. මේ හැම පරාසයකටම දැනන හැඟෙන දෙයක් වේ නිර්වාණ කොන්සර්ට් එක. අපි විශ්වාස කරනවා මෙතනින් නවතින්න නැතුව ටර්න් වෙන්නේ නැතුව ඉස්සරහට මෙයි කියලා. මම කොන්සර්ට්ම කරන එකක් නෑ. මම සාසයි සාමාන්‍යයෙන් එහෙම නිකන් අර නිකන් මේ සුමානෙත් මොන හරි බිස්නස් එකක් කරලා ලබන සුමානෙ කොහිලවිකොල ඊළඟ සුමානෙ වැලන්ටයින් එනවා මොන හරි කොන්සර්ට් එකක් කරමු කියන මුදලාලි කෙනෙක් වෙන්න මම ආස නැහැ. වොන්ටමනෙක් වෙන එක නෙවෙයි කතාවක්. මම එක එක ඒවා කරා සමහරට ආපහු ඉන්නකොට නිකන් පොතල් ලියන්න ඉඳ තියෙනවා. නැත්තම් මේකෙන් නිකන් පොඩි සැපක් ආවොත් එකට සින්දුවක් දෙකක් ලියයි හුදකලා වෙලා. නැත්තම් ආයෙත් කල්පනා කරා ඇති ආයෙත් YouTube පටන් ගත්තා YouTube එක ටිකක් කාපි එකක් කරගන්නවා කියලා. තව නොහිතන පැත්තට යන්නත් පුළුවන් නේද? තව අපිට නොහිතන පැත්තට යන්නත් පුළුවන්. ඔයා හිතන එක කියන්නකෝ. මොකද්ද? මමත් නොහිතන ඔයා නොහිතන පැත්තක් නිකන් කියන්නේ මෙන්න මෙහෙම පැත්තකට යයිද කියලා.
චිත්‍රපටයක් වගේ ආපහු ඔව් ෆිල්ම් දෙක තුනක් නම් තව කරයි මැරෙන්න ඉස්සෙල්ලා මොකද මට හරි ඩ්‍රීමි එකක් ඒක. චිත්‍රපටි එකක් නෙවෙයි දෙකක් විතර කරයි මේ අවුරුදු දෙක ඇතුළත. ඒක නොහිතන පැත්තක් නෙවෙයි. ඒක මමත් හිතමින් ඉන්න පැත්තක්. මම හිතන්නේ ගොඩක් කිව්ව මං ගැන අර ඉව තියනවා කියන්නේ සන්න හැරෙත් දන්නවා කියන්නේ. උන් දන්නවා මේ සෙට් වෙන්නේ එහෙම වැඩකට තමයි කියලා. ඒක තමයි ඔය වගුණත් ඇවිත් නෙමෙයි. ඒගොල්ලෝ දන්නවා මේ බ්‍රෑන්ඩ් එකක් හදන්නේ නිකම්ම නෙවෙයි. ඒක ඇත්ත. එහෙනම් සර් අපි සර්ට Thank you, සුබපතනවා. ජයව අපිත් වෙනවා එදාට බලන්න. ඔයගොල්ලන්ගේ පේජ් එක දැකලා තිබුණේ YouTube එකක් දැකලා තිබුණේ නැහැ. YouTube එක අපේ ළඟදී පටන් ගත්තා. ගොඩක් ප්‍රතිචාර තියෙනවා. අපි ඉදිරියට තවත් වැඩ ගොඩක් කරන්න බලාපොරොත්තු වෙනවා. Thank you. මම කැමති බලගේ තරංකාරීත්වයෙන්. ජයවස. Thank you very much. එහෙනම් තවුසන් ටොක්ස් එක එකතු වෙලා ඉන්න. අපි තවත් බොහෝ දේවල් ඔයාලා වෙනුවෙන් අරගෙන එන්න ඉදිරියේදී බලාපොරොත්තු වෙනවා. ජය වේවා.